අද දවසේ අලුත් පියාපත් සංවිධානයේ සමාජවාදී තරුණ සංගමයේ ප්‍රතිවාද ඇතුළු සංවිධාන සහ පුද්ගලයෝ විදියට අපි මෙතනට ආවේ. අපි දන්නවා මේ වෙනකොට රනිල් වික්‍රමසිංහ ප්‍රමුඛ මේ ආණ්ඩුව විසින් රටේ තියෙන තමන්ට එරෙහිව ඇතිවෙමින් තියෙන ජනතා රැල්ල මර්ධනය කරන්න පුළුවන් තරම් උත්සාහ කරලා ඒක පරාජයට වුණු තැන අලුත් වටයකින් අලුත් උත්සාහයක් දරමින් ඉන්නවා. ඒ තමයි ගේන්නට නියමිත වෙලා තියෙන ATA එහෙම නැත්නම් ඇන්ටි ටෙරරිසම් ඇක්ට් ත්‍රස්ත විරෝධී පනත. මේ පනත් කෙටුම්පත තමයි ලංකා ඉතිහාසය ඇතුලේ ගේන්න පුළුවන් බිහිසුණුම පනත් කෙටුම්පත විදිහට අපි දකිනවා. මොකද මේ පනත් කෙටුම්පත සම්මත වුණොතින් රනිල්ගේ අවසරයක් නැතුව අපිට අඩුතරමේ අපේ ගෙදරින් එළියට අඩියක් තියන්න බැරි වෙනවා. අපිට අපේ කටවත් අරින්න බැරි වෙන තත්ත්වයට අපිව හිර කරන පනතක් තමයි මේ ATA කියලා කියන්නේ. විශේෂයෙන්ම මේ පනත ගේන්න සූදානම් වෙන්නේ මේ වෙනකොට මේ රනිල් රාජපක්ෂ ප්‍රමුඛ මේ ආණ්ඩුවේ මේ සෙල්ලම් දමමින් ජනතාව රවට්ටවමින් ඔවුන් ගෙන යමින් තියෙන ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් හකුලවමින් මැතිවරණය හකුලවමින් ජනතාවට තමන්ගේ අයිතිය වෙනුවෙන් පාරට බහින්නට නොදී මේ ගෙන යමින් තියෙන මර්ධනකාරී ක්‍රියාපිළිවෙතට එරෙහිව හඬ නගන මානව හිමිකම් ක්‍රියාකාරිකයන්, සිවිල් ක්‍රියාකාරිකයන්, එගම දේශපාලන ක්‍රියාකාරිකයන්, ජනමාධ්‍යවේදීන් සහ විවිධ කණ්ඩායම් ඉලක්ක කොට ගනිමින් තමයි මේ පනත් කෙටුම්පත සකස් කරලා තියෙන්නේ. මේ පනත් කෙටුම්පත යටතේ කොයිතරම් පුළුල් විදිහට ත්‍රස්තවාදයේ අර්ථ නිරූපණය කරලා තියෙනවද කියනවා නම් අපරාධ නීතිය යටතේ දඬුවම් කරන්න පුළුවන් වැරදි පවා මේ පනත යටතේ ත්‍රස්තවාදී ක්‍රියා විදිහට නිර්වචනය කරන තරම් මේ රාජපක්ෂ ආණ්ඩුව මහ ජනතාවගේ බලයට බය වෙලා තියෙනවා. මේ පනත් කෙටුම්පත යටතේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් අපිට සහතිය කරලා දීලා තියෙන ක්‍රූර වද හිංසා වලින් වැළකීමේ අයිතිය, ඒ වගේම නීති ඉදිරියේ සමානව සැලකීමේ අයිතිය, අපේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය, භාෂණයේ අයිතිය, සමාගමේ අයිතිය, විතරක් නෙමෙයි සාමකාමීව රැස්වීමට තියෙන අයිතිය, අපි කැමති දේශපාලන මතයක් දරන්න තියෙන අයිතිය, කැමති වෘත්තීය සමිතියක ක්‍රියාකාරී වෙන්න අපිට තියෙන අයිතිය ඇතුළු අපේ සියලුම මූලික අයිතිවාසිකම් අමුවේ උල්ලංඝනය වෙන පනතක් තමයි මේ ATA කියලා කියන්නේ. ඒ විතරක් නෙමෙයි මේ පනතේ තියෙන භයානකකම තමයි මේ පනත යටතේ මේ වරදක් විදිහට ත්‍රස්තවාදී ක්‍රියාවක් විදිහට සලකනු ලබන වරදක් සිදු කළ තැනැත්තෙක් විතරක් නෙමෙයි එවැනි වරදක් සිදු කළ හැකියයි මේ ආණ්ඩුව නිර්වචනය කරන එහෙම නැත්නම් ඒගොල්ලන්ට හිතෙන ඕනම කෙනෙක්ව මේ පනත යටතේ දඬුවමට ලක් කරන්න මේ පනත යටතේ අතිශය භයානක බලයක් විධායකයට හම්බ වෙලා තියෙනවා. ඒක නිසා අපි ජනතාවට කියන්නේ මේ රනිල් රාජපක්ෂ මිලේච්ච විදිහට මේ උත්සාහ කරමින් ඉන්නේ අපි අපේ අයිතිය වෙනුවෙන් පාරට බහින එක නවත්තන්න, අපි අපේ අයිතීන් වෙනුවෙන් කතා කරන එක නවත්තන්න. ඉතින් මේ නීතියේ නාමයෙන් ඔවුන් අපේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කරන්න ගෙන් හදන මේ ප්‍රජාතන්ත්‍ර විරෝධී මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කරන ප්‍රජාතන්ත්‍ර විරෝධී මේ පනත් කෙටුම්පතට අද දවසේ විරුද්ධ නොවුනොත් හෙට දවසේ අපි හැමෝටම මේ පනත නිසා දැඩි විදිහට මර්ධනයට ලක් වෙන්න වේවි. අපේ ජීවිත පවා විශ්වාස නැති වෙන තත්ත්වයකට පත් වෙනවා. ඉතින් ඒ නිසා අපි ප්‍රජාතන්ත්‍රවාදයේ ගෞරව කරන ඒ වෙනුවෙන් පෙනී ඉන්න සංවිධාන විදිහට මේ රටේ සමස්ත ජනතාවට ආරාධනා කරනවා එන්න ඉදිරියට මේ ඔබේ අයිතිය වෙනුවෙන් ඔබ ඉදිරිපත් වෙන්න ඕන වෙලාවක්, ඔබ කතා කරන්න ඕන වෙලාවක්. එහෙම නැතිනොත් හෙට දවසේ ඔබට ඔබ වෙනුවෙන් කතා කරන්නවත් ඉඩක් මේ පනත යටතේ ලැබෙන එකක් නැහැ. නිසා නැවතත් ඉල්ලනවා මේ පනතේ භයානකකම ගැන තේරුම් ගන්න. ඒ තේරුම් ගැනීමත් එක්ක මේ පනතට විරුද්ධව මේ පනත පරාජය කරන්න අපි හැමෝම එකට එකතු වෙලා සටන් කරමු කියලා ස්තුතියි. අද අපි මේ ගම්පහ නගරයට ආවේ සමාජවාදී තරුණ සංගමයත් ඒ වගේම මේ විරෝධය දක්වන්න ඇවිල්ලා ඉන්න අනිකුත් සංවිධාන සියල්ලම අපි ඒකාබද්ධව අපි කියන්න සූදානම් වෙලා ඉන්නේ. ආණ්ඩුව මීට පෙරින් ගෙන ආපු විශේෂම PTA එකත් ඊට පස්සේ ඒකෙන් මෙහාට දැන් ගේන්න යන AT 50 ඒ ත්‍රස්ත 52 දෙකම වහාම අහෝසි කළා මේ රටේ සාමාන්‍ය ජනතාවට සුබුරුදු බර ජීවත් වෙන්න ඉඩ දෙන්න කියලා. හැබැයි අපි දන්නවා දැන් රනිල් රාජපක්ෂලා දැන් මොකද්ද කරන්න යන්නේ? රනිල්ට මහ ජනතාවගේ බලයක් නැහැ. රාජපක්ෂලට මහ ජනතාවගේ බලයක් නැහැ. නිසා මහ ජනතාවගේ බලයක් නැති නිසාම ඔහු දැන් බලය රැකගෙන යන්නේ පාර්ලිමේන්තුව ඇතුලේ දියවන්නාව ඇතුලේ හදාගත්ත 134. ඒ වගේම හමුදාවෙත් පොලිසියෙත් අරු බලාගෙන ඉන්න නිලධාරීන් කීප දෙනෙක් එක තමයි දැන් මේ වැඩේ කරන්න යන්නේ. ඒක නිසා මහ ජනතාවගේ සහයෝගය නෙමෙයි
පාර්ලිමේන්තුව ඇතුලේ මැර කල්ලියත් ඒ වගේම ආයි තරු බලාගෙන ඉන්න හමුදාවේ පොලිසියෙන් නිලධාරීන් කීප දෙනෙකුත් එක තමයි දැන් වැඩේ කරන්න යන්නේ. දැන් රනිල් මොකද්ද කරන්නේ? රනිල් දැන් මහ ජනතාවට කතා කරන වෙනුවට අපේ රටේ ලංකාවේ මම හිතන්නේ පළවෙනි ජනාධිපති වෙන්නේ නැති මහ ජනතාවත් එක්ක යාට කතා කරන්න දෙයක් නැහැ. යාට කතා කරන්න යන්න බෑ. පාට බහින්න බෑ. යාට බහින්න පුළුවන් තැන් දෙකයි තියෙන්නේ. එකක් පාර්ලිමේන්තුවට, අනිත් එක හමුදා කඳවුර ඇතුළට. දැන් මීට දවස් කීපයකට පෙර ලංකාවේ පළවෙනි ජනාධිපති වෙන්නේ නැති අර අපිට හිට්ලර්ගේ ෆිල්ම් මතක් වෙනවා. හමුදාවේ නිලයන් ඉන්න කට්ටිය එකතු කරලා යාඩ් එකකට දාලා හමුදාවට කතා කරනවා. අපි දන්නවා හමුදාවේ ඉන්න සියලු දෙනා මේවට සම්බන්ධ නැහැ. ඔවුන්ත් මේ රටේ මහ ජනතාව, ඔවුන්ටත් මේ දුක තේරෙනවා. හැබැයි ඔය යම් තරු බලාගෙන ඉන්න නිලධාරීන් කීප දෙනෙක් පාවිච්චි කරලා දැන් යාඩ් පිටින් හමුදාවට කතා කරනවා. මොකද්ද මේ කියන්නේ? අපිට අනිවාර්යයෙන්ම රනිල් කියන්නේ මොකද්ද? ගෝටට වගේ මටත් බඩු හම්බෙනවා. ඒක නිසා මහ ජනතාව මාව වටලනවා. ඒක නිසා වහාම මාව බේරගන්න කියලා කාටද කියන්නේ? හමුදාවට. අර තරු බලාගෙන ඉන්න නිලධාරීන්ට කියන්නේ. ඒක නිසා කියන්නේ වෙන මොකුත් නෙමෙයි, මිනිස්සු වෙනවා මට ගේම දෙන්න. ඒක නිසා උඹලා කොහොම හරි මාව බරා ගනින්. මං තරු බලාගෙන ඉන්න නිලධාරීන් ටික බේරගන්නම් කියලා. ඕක තමයි රනිල් කියන්නේ. ඉතින් ඒක නිසා ඒක වෙනුවෙන් තමයි මේ පනත් හදන්නේ. ඒක නිසා මාර විහිළු සපේන කාලයක් බවට පත් වෙලා තියෙනවා. එක පැත්තකින් අරගල කරන, ප්‍රශ්න කරන, මේ දේවල් කතා කරන මිනිස්සු මර්ධනය කරන පනත් ගේන අතර ඒගොල්ලෝ හදපු නීති සියල්ලම කඩලා Tamanට ඕන විදිහට වැඩ කරනවා. දැන් රනිල් නීතිය රකින්නවද? රනිල් ව්‍යවස්ථාව රකින්නවද? ඒවා මොකක්වත් කරන්නේ නැහැ. අධිකරණයෙන් ඔච්චර කියලා දීති පාර්ලිමේන්තුවේ මැතිවරණයට දීලා තියෙන සල්ලි ටික දෙන්න කියලා රනිල් දෙනවද? රනිල් දෙන්නේ නැහැ. දැන් මැතිවර මේ අධිකරණෙත් කොකා පෙන්නලා වැඩ කරනවා. ඒ විතරක් නෙමෙයි, දැන් අද අපිට ආරංචි විශේෂයෙන්ම මැතිවරණේ තියන්න කියලා අධිකරණ නඩුවක් ආන්න ගියා. ඒ නඩුව මීට පෙර මැතිවරණේ හැම මේ ශේෂ්ඨාධිකරණ හැම නඩුවක්ම ඇව්වේ ත්‍රිපුද්ගල මිනිසුරු මඩුල්ලකින්. හැබැයි ඊයේ මොකද වුනේ? ඊයේ නීතිපති මාර්ගයෙන් නියෝග කරනවා, ඉල්ලීමක් කරනවා. මේක පංචපුද්ගල අධිකරණයක් පාඩ පංචපුද්ගල විනිශ්චය සභාවක් දාන්න කියලා. විනිසුරු 5 දෙනෙක්ගෙන් අහන්න කියලා. දැන් අද අපිට ආරංචි තීන්දුව කළා තියෙනවා කියලා විනිසුරුවරු 5 දෙනෙක්ගෙන් අහන්න. මීට පෙර 3 දෙනෙක්ගෙන් ඇහුවා. මේක දැන් 5 දෙනෙක්ගෙන් අහන්න හදනවා. ඒක නිසා මොකද්ද වෙන්නේ? රනිල්ට කැමති විදියට නීතිය නමනවා. රනිල්ට කැමති විදියට විවස්ථා හදනවා. රනිල්ට කැමති දේ කරනවා. ඒක නිසා දැන් මේ ඒටියේ මන දෙන්නේ වෙන මොකක්වත් නෙමෙයි. රනිල්ට කියන කෙනා, රනිල්ට විරුද්ධ වෙන කෙනා ත්‍රස්තවාදී බවටපත් වෙනවා. රනිල්ට විරුද්ධව දැන් මම ප්‍රකාශයක් කරොත් මම මෙතනින් යාට ත්‍රස්තවාදියෙක් වෙනවා. මේ පනත සම්මත වුණොත්. මේ ආවරණය කරන මාධ්‍යවේදී නොබ සියලු දෙනාම ත්‍රස්තවාදියෙක් වෙනවා. මට රැකවරණය දෙන ඒ සියලු දෙනා ත්‍රස්තවාදියෙක් වෙනවා. නිසා වෙන මොකක්වත් කරන්න වෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි, අපි දන්නවා මීට පෙර අපි පිළිගත්තත් නොපිළිගත්තත් අපි දන්න උද්ඝෝෂණය කරන්න පස්සේ ඒකට අධිකරණ නියෝගය තමයි ගන්නෙ. හැබැයි රනිල් මොකද අධිකරණ නියෝග දැන් මෙතනින් එහාට ගන්න ඕනේ නැහැ. මේ ප්‍රදේශයේ බාහිර ස්ථානාධිපතිට පුළුවන් නියෝග ගන්න. ඒ විතරක් නෙමෙයි, රැඳවුම් නියෝග ඕනනම් දෙන්න පුළුවන් නියෝජ්‍ය පොලිස්පතිට. එතනට මේ කියන්නේ. ඒ විතරක් නෙමෙයි, අපි දන්නවා CID එකේ මීට පෙර අපිට කැඳවනවා. හැබැයි කැඳවුවට පස්සේ බය 6ක් 4ක් අපි කට උත්තර දීලා එනවා. දැන් ඒව නැහැ. අපි ඇඟිලි සලකුණ අපි අනිවාර්යෙන් දෙන්න පුළුවන්. ඕනනම් අපේ රෙදි ගලවලා හැම දෙයක් මේගොල්ලන්ට චෙක් කරන්න පුළුවන්. එතනට මේක ගේන්නේ. ඒක නිසා දැන් රනිල් වෙන්නේ මොකක්වත් නෙමෙයි, නිශ්චිතව එයා සිහින දක්මින් ඉන්නේ මේ රට පොලිස් රාජ්‍යයක් බවට පත් කරන්න, හමුදා රාජ්‍යයක් බවට පත් කරන්න. ඒක නිසා අපි මහ ජනතාවට කියනවා අවදි වෙන්න ඕනකම තියෙනවා. ගමේ අලි පනිනවට අලි වැට දාන්න කියලා මිනිහෙක් දැන් පාරට ගියොත් එයත් ත්‍රස්තවාදී බවට පත් වෙන දැන් තමයි රනිල් ගේන්නේ. ඒ නිසා මුකුත් ඉතුරු වෙන්නේ නැහැ. ඒක නිසා අපි කියන්නේ දැන් රනිල් එලවන්න ඕනේ, රාජපක්ෂල එලවන්න ඕනේ. ඒක නිසා සියලු දෙනා එකට ඒකාබද්ධ වෙලා මේ PT පනත විරුද්ධව මහ ජනතාවගේ හඬක් නගන්න ඕනේ. ඒ වගේම රනිල්ව එලවන සටන දෙකම ඒකාබද්ධ කරමින් එදියත් වෙන්න ඕනේ. ඒ වෙනුවෙන් තමයි සමාජවාදී තරුණ සංගමයත්, ඒ වගේම අපිත් එක්ක එකතු වෙන සියලු බලවේගත්, ඒ වගේම වෘත්තික සියලු දෙනා එකතු වෙලා වහාම මේ පනත අකුලන තැනටත් රනිල් එලවන තැනටත් අපි සටන ගන්න ඕනේ කියන ආරම්භය තමයි අපි දෙමින් ඉන්නේ. ඔබ දන්නවා මේ වෙලාවේ රටේ ඉතාම තීරණාත්මක මොහොතක්. එක පැත්තකින් මේ රනිල් වික්‍රමසිංහ රාජපක්ෂල මේ පාලක ජුන්ටාව අපේ රටේ ජනතාව නැවත වතාවක් අර අවුරුදු 75ක් දේශපාලනයේ ඒ අන්දපු රැවටපු ඒ දේශපාලනයේ නැවත වතාවක් උඩට ගමින් ඉන්නවා. මොකද පහුගිය අවුරුද්ද අපේ රටේ ජනතාව තරුණ තරුණියන් විශේෂයෙන්ම පාරට ඇවිල්ලා මේ දේශපාලනයේ තේරුම් අරගෙන අරගලයක් කළා, දැවැන්ත අරගලයක් කළා. මේ පාලක කණ්ඩායම් මේ නායකයන් එළෙව්වා. ඒකෙන් ප්‍රයෝජන ගත්ත මේ රනිල් මේ පාර්ලිමේන්තුවේ ඉන්න 134ක ඒ ඡන්ද බලයෙන් ජනාධිපති වෙලා, පින් ජනාධිපති වෙලා දැන් තමන්ගේ පන්තියට අහිමි වෙච්ච බලය මේ ධනපති කණ්ඩායම් වලට අහිමි වෙන්න ගිය බලය නැවත වතාවක් ස්ථාවර කරමින් යනවා. ඒකට තමයි ඔවුන් මේ දේශපාලන ගේම් එක ගසමින් තියෙන්නේ. අපි දන්නවා හමුදාව, පොලිසිය ඒක තමයි
රනිල් වික්‍රමසිංහට මේ රාජපක්ෂලා දැන් තියෙන එකම පිහිට. ඔවුන්ට ජනතාව අතරට යන්න බෑ. ඒකින්ද අපි දැක්ක පහුගිය මිනිසුන්ට ප්‍රජාතන්ත්‍රවාදී අයිතියක්ව තිබ්බ ව්‍යවස්ථාවෙන් නියමිත වෙලා තිබ්බ මේ ඡන්දය පළාත් පාලන මැතිවරණය දැන් අහෝසි කරමින් යනවා. දින නියමයක් නැතුව කල් දාමින් යනවා. මිනිසුන්ට තියෙන අවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය නැති කරලා තියෙනවා. අනිත් පැත්තෙන් ගත්තොත් මේ අර්බුදයට දැන් විසඳුම් විදිහට ඉදිරිපත් කරලා තියෙන IMF එක. IMF විසඳුම් වල විසඳුම ගෙනල්ලා දැන් මේ මොකද්ද කරන්න හදන්නේ? ආයි අර අවුරුදු 75ක් ගිය පැරණි පාරෙම ණයට ගන්න එක, ණය කොට ගන්න එක, ණය කඳු කොට ගන්න එක සහ අපේ රටේ තියෙන ඉතුරු වෙලා තියෙන සම්පත් ටිකත් විකුණන්න තමයි දැන් මේ පාර කපමිනේ. මේකෙන් මොකද්ද වෙන්නේ? අපි රටේ ජනතාවට කියනවා මේක කවදාවත් අපේ රට විසඳුමක් වෙන්නේ නැහැ. මේකෙන් මොකද්ද වෙන්නේ? තවත් අපි මේ ගැඹුරු ප්‍රපාතයට තවත් හෙලෙන එක තමයි මේ පාලකයා කරමින් ඉන්නේ. ඔවුන්ගේ පාලන බලය, ඔවුන්ගේ පන්තියේ තියෙන බලය යම් ප්‍රමාණික ආරක්ෂා කරගන්න ඔවුන් සැලසුම් කරද්දී මේ රට අපේ මව්බිම තවත් ප්‍රපාතයට ඇදෙමින් තමයි තියෙන්නේ. ඒකින්ද මේ දේ කරගන්න නම් ඔවුන් දන්නවා ජනතාව නැවත වතාවක් නැගිටින්න දුන්නොත් ඒ දේ කරගන්න බෑ. මේ අපේ රටේ සම්පත් විකුණනකට ජනතාව විරුද්ධ වුණොත් ඒකට හේව නැගිට්ටොත් මේක කරගන්න බෑ. ඒකින්ද ඔවුන් මොකද කරන්නේ? දැන් අනපනත් ගේනවා. අපි දන්නවා රනිල් වික්‍රමසිංහ කියන්නේ කාලයක් තිස්සේ ප්‍රජාතන්ත්‍රවාදය ගැන මහයියලින් කතා කරපු නායකයෙක් කියලා අපිට පෙන්වන්න හැදුවා. ස්වාධීන කොමිසම් සභාව ගැන දේශනා පවත්වපු මිනිහා දැන් මේ පින් ජනාධිපති වෙලා මේ ජනතාවට තියෙන බයට දැන් අනපනක් ගෙනලා ඒව ඔක්කොම පොඩි පට්ටම් කරලා තියෙන්නේ. ස්වාධීන කොමිසම් සභාව, මැතිවරණ කොමිසම් සභාව ඒව විනාශ කරගෙන යනවා. ව්‍යවස්ථාව කනවා. රටේ ජනතාවට මේ අරගල කරපු තරුණයට තමයි එක වෙලාවක දෝෂාරෝපණය කරේ. දැන් මේ මොකද කරන්නේ? ජනාධිපති මේ බලගතු කුටුවේ ඉන්නේ ජනාධිපති මොකද කරන්නේ? ව්‍යවස්ථාව අමු එක්ක උල්ලංඝනය කරනවා. ඒක කනවා. ඒකින්ද අපි ජනතාවට කියනවා මේ PTA පනත දැන් වසර ගණනාවක් තිස්සේ තිබ්බා. මේ රටේ ජනතාව එකෙන් පීඩාවට වින්දා. දැන් මේ අලුත් වඩයකින් ATA කියලා පනතක් ගෙනවා. මේක කියන්නේ PTA එකටත් වඩා එහාට ගිය අන්ත ප්‍රජාතන්ත්‍රව විනාශ කරන පනතක්. ඒකින්ද අපි ජනතාවට කියනවා අපි මේවට අහු වුණොත්, මේ ගහන ගේමට අහු වුණොත් අපේ මේ රට, අපේ මේ අනාගතය, අපිට තියෙන මේ රට තමයි අපිට නැති වෙන්නේ. ඒකින්ද අපි කියනවා මේ කරන සෙල්ලමට චුට්ටක්වත් බය වෙන්න එපා. මේ කරන දේශපාලන ගේම් එකට චුට්ටක්වත් ඇවටෙන්න එපා. ඕගොල්ලෝ ඉදිරියට එන්න ඕන. අපි හැමෝම තරුණයන්, වැඩිහිටියන්, මේ රටේ පොදු ජනතාව, නීතිඥ සංගම්, සිවිල් සංවිධාන මේ හැම කෙනාම ඉදිරියට වෙලා මේ ප්‍රජාතන්ත්‍ර විරෝධී මේ පනත, මේ ATA කියන පනත පරාජයපත් කරන්න ඕන. ඒ වෙනුවෙන් සියලු දෙනාටම ආරාධනා කරනවා සමාජය තරු සංගම ඉදිරියට. බොහොම ස්තුතියි. That Ranil Rajapaksa has decided to gazette an ATA, which is an anti-terrorism act. Many of us would know about the PTA, the Prevention of Terrorism Act, and this is relatively new, but has already been gazetted. And this is far more dangerous, as we see, than the PTA. The ATA gives Ranil and his henchmen ultimate power in deciding the trajectory of the future of this country. We know last year there was an Aragaya in which many young people, many citizens around the country fought against corruption. They fought against everything that was going on in the country that was wrong. We felt inherently that we needed to stand up against this. Even now, under these circumstances, with the amount of pressure that families are feeling, with the amount of corruption that is still going on, with the amount of privatization that's about to happen, we do understand that so many people from around the island feel the need to stand up against this, feel the need to say this is not right. But under the ATA, none of this will be possible. To make this very, very basic and clear, if you carried a flag and you were there at Golf Fest last year, if you went with your family and you stood up for what you believed in for your country, once this ATA is passed, if this bill does go through, I want you to understand, we want you to understand that there will be no place for that kind of dissent. There is no place for you to speak your mind, for you to engage in even peaceful protests, for you to because you will be classified as a terrorist. The ATA has a very wide definition of what it means to be a terrorist, and under these circumstances, a teacher
a public servant, a young student, any of us can be classified as terrorists. We know when Ranil came into power, the very first thing he did on the night of the 21st of July is attack those who were protesting at Golface. And beyond that, he made it very, very clear that those who were still protesting were referred to as terrorists. And this is an extension of that fear that he has, that inherent fear that people of this country are going to rise against a president who has no mandate. He has no right to be where he is. And this is the fact that he's including this now is not because he feels that, him also and the Rajapakshas and everyone in that regime, they are not of the belief that there is any fear of terrorism at the moment, but they want to make sure that they shut down and they silence anyone who goes against them. It can be something as simple as a Facebook post. It can be something as simple as not showing up to work as a form of protest. It can be the most peaceful form of protesting, and you can still be jailed for it under the ATA. The ATA is a very, very, very dangerous piece of legislation. And here, those of us who gathered here in Rampah today want to make sure that the people of this country understand how dangerous it is. And if this does go through, it will change, as I said, our lives forever. So we want people to understand this, and we want people of this country, if you believe in democracy as you did over the last few years, if you stood on the streets and fought for democracy, remember that Ranil Rajapaksha is the most undemocratic president there is. And make sure you stand against this vile and corrupt regime, this vile and corrupt president who has no place to be in power. මාර්තු 17 වන දින කැසට් ප්‍රකාශන මගින් කරන ලැබු මේ ATA පනත සම්පූර්ණයෙන්ම ප්‍රජාතන්ත්‍ර විරෝධී පනතක්. මේක එක්සත් ජාතීන්ගේ ප්‍රඥාප්තියට විරෝධී පනතක්. මේ වගේම පනතක් CTA කියලා මීට කලින් ආව එක මහජනත විරෝධතා හමුවේ පරාජයට පත් වුණා. ඊට පස්සේ PTA ආව. දැනට මහජනතාව අරගල කරනවා PTA නීතිය වෙනස් කිරීමට. ඒ තියෙද්දි තමයි මේ වගේ අනීතික පනතක් කියන්නේ. මේ පනත මගින් සෑම සිවිල් පුරවැසියෙක්ම ත්‍රස්තවාදී බවට පත් කිරීමට අවස්ථාවක් තිබෙනවා. සෑම ප්‍රජාතන්ත්‍රවාදී විරෝධියෙකුට සහභාගී වන්න ත්‍රස්තවාදීන් ලෙස නම් කරනවා. ඊට සහාය දක්වන්නේ. ඒ කියන්නේ ඔබ ඒට ප්‍රවාහන සේවය සපයන ඔබ ත්‍රස්තවාදියෙක් වෙනවා. ඉලෙක්ට්‍රොනික උපාංග සේවයක් සපයන ඔබ ත්‍රස්තවාදියෙක් වෙනවා. වාචිකව හෝ යම්කිසි ද්‍රව්‍ය වශයෙන් උදව් කරත් ඔබ ත්‍රස්තවාදියෙක් බවට පත් වෙනවා. ඒ වගේ මේක ගෙනල්ලා තියෙන තනිකරම සිවිල් සමාජ මර්ධනය කරන්න IFM ප්‍රතිසංස්කරණ හරහා මෙරට සිදුවීමට නියමිත මහජන නැගිටීම වළක්වන්න තමයි මේ වගේ පනතක් ගෙනල්ලා තියෙන රනිල් රාජපක්ෂලා. ඒ වගේ මේ පනත මගින් අධිකරණයට හිමි වෙලා තිබූ බලතල සියල්ලම විධායකයට සහ පොලිසියට ලැබී තිබෙනවා. ඒ බලතල හරහා අධිකරණ ස්වාධීනත්වය නැති වෙලා තිබෙනවා. මෙරට මිනිසුන්ගේ නීතිය යම් තරමක් හෝ ආරක්ෂා වන අධිකරණය නිසා. නමුත් අධිකරණයේ තියෙන බලතල මේ ලෙස මේ පනතෙන් බහැර අරගෙන ශ්‍රී ලංකා පොලිසිය සහ විධායක වන රනිල් වික්‍රමසිංහ ඇතුළු පිරිස වෙත ගොනු කරලා තියෙනවා. ඒ අනුව පොලිසියට පුළුවන් රඳවා තැබීමේ නියෝග දිගු කරන්න. ඒ වගේම පුළුවන් කොමන ස්ථානද විරෝධතා කරන්න තහනම් කියලා නම් කරන්න. ඕනම පුද්ගලයෙක් අත්අඩංගුවට ගන්න පුළුවන්. ඩීఓ ගහලා ඕනම කාලයක් රඳවා ගන්න පුළුවන්. මෙම පනත මගින් මහජනතාවගේ අයිතිවාසිකම් සියල්ලකටම වැටබඳිනවා. අපගේ විරෝධය දක්වන්න තියෙන අවස්ථාව නැවත ඇයි මේ මිනිසුන් විරෝධය දක්වන්නේ? මේ මිනිසුන් විරෝධය දක්වන්නේ මේ ආණ්ඩුව අසමත් වෙලා තියෙනවා. මේ දුප්පත් සහ මධ්‍යම ප්‍රාන්තික මිනිසුන්ගේ ප්‍රශ්නවල විසඳුම් ලබා දෙන්න. ඒ ප්‍රශ්න අහලා තමයි මේ මිනිසුන් පාරට බහින්නේ. නමුත් මොවුන්ට හිතර දක්වලා තියෙන මේ පාරට බැහිම අද මේ තත්ත්වයට අපි මොන දුන්නත් හෙට මේ තත්ත්වය ඔබවත් හොයාගෙන එනවා. ලැබෙන පළමු අවස්ථාවේම අපි මේ විරෝධය දක්විය යුතු. එහෙම නැතිනම් අපිට හෙට දිනේ පාරට බහින්නවත් බැරි වෙනවා. පසුගිය දිනේදී තිබු මහජන අරගලය නිසා මේ රටේ විශාල මහජන ජයග්‍රහණ රසක් අපිට උරුම වුණා. ඒ වගේ ජයග්‍රහණ අපිට ඉස්සරහට ලබා ගන්න තිබෙනවා. ඒ ජයග්‍රහණ වළක්වන්න තමයි රනිල් රාජපක්ෂ ආණ්ඩුව මේ වගේ අනීතික පනක් ගෙනෙන්නේ. ඉතින් අපි මහජනතාවට ආදරෙන් ඉල්ලා සිටිනවා. හෙට මේ ඔබගේ දොරට තට්ටු කරන්න පුළුවන්. හෙට මේ වගේ අවිනීතියක් ඔබට සිද්ධ වෙන්න පුළුවන්. සිවිල් පුරවැසියෙක් ලෙසට මෙතෙක් ඔබට සිවිල් සමාජයෙන් විශාල ජයග්‍රහණ ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. වෘත්තීය සමිතිවල විශාල ජයග්‍රහණ අත්පත් කරලා තියෙනවා. ඉතින් ඔබට අපි ආරාධනා කරනවා මේ අනීතික පනත වළක්වන්න අපි සමග එකතු වෙන්න කියලා. අද දින අපි ගෝල්ෆේස් අරගලය නියෝජනය කරමින් සමාජවාදී තරුණ සංගමය සමග ගම්පහ නගරයේ මැදට ඇවිල්ලා තියෙන්නේ මේ රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව එහෙම නැත්නම් රනිල් රාජපක්ෂ ආණ්ඩුව යෝජිත ප්‍රතිත්‍රස්ත පනත ඔවුන් යෝජනා කරමින් තියෙනවා එයට එරෙහිවීමට. එතකොට මේ වෙනකොට මේ ත්‍රස්ත පනත් එහෙම නැත්නම් පනත් කෙටුම්පත් රාශියක් සකසාගෙන මේ දූෂිත පාලකයා Tamanගේ අවසානයට එක් බලය රැකගන්න තමන්ගේ අවසානයට එක් තමන්ගේ සහචර හවුල සමග බලය රැකගන්න
සූදානමින් සිටින බව ජනතාවට පැහැදිලිවම පේනවා. ඒකේ මූලික වැඩපිළිවෙල විදියට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ගෝල්ෆේස් අරගලය මගින් එලවලා දැම්මට පස්සේ අදාළ ව්‍යවස්ථාවේ තියෙන හිල් ටික හොයාගෙන මේ රනිල් වික්‍රමසිංහ කියන පින් ජනාධිපති බලයට එනවා. ඊට පස්සේ Tamanගේ බලය රැකගැනීමේ දෙවනි වෑයම විදියට ප්‍රජාතන්ත්‍රවාදී පළාත් පාලන මැතිවරණය ඉතාමත් කූර ලෙස හකුලමින් ජනතා පරමාධිපත්‍යයට නැවත වතාවක් පයින් ගහලා තියෙනවා. දැන් මේ එන්නේ ඒකේ තුන්වෙනි ක්‍රමවේදය යෝජිත ප්‍රතිරස්ත පනත මගින් අපි උදාහරණයකට දැක්වුවොත් Facebook සමාජ ජාලයේ රජය විවේචනය කරපු තොරතුරක් ෂෙයා කරපු පුද්ගලයාට පවා රජය විවේචනය කළ පුද්ගලයාට පවා මේ ත්‍රස්ත මනද අප නැතුව හිරේ යන්න පුළුවන්. ඉතින් හරි පුදුමයක් වෙලා තියෙන්නේ එදා ගෝනවල සුනිල්ගේ පිස්තෝලෙට අස්සම් කරපු මේ වත්පන් ජනාධිපතිතුමා අද වෙනකොට මහ ජනතාවට එරෙහිව ත්‍රස්ත පනත් ගේන්න කටයුතු කරමින් සිටිනවා. ඉතින් මේක හරි විහිළුවක්. හැබැයි අපි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට කියනවා ඔයිට වැඩිය විහිළු කරගෙන ආපු පාලකයෙක්ව ටස් ගාලා එලවන්න මේ රටේ සුවහසත් තරුණ බලවේගවලට පුළුවන් වුණා. හැබැයි ඔයා ඔය කරගෙන යන ක්‍රියාමාර්ගය මගින් ගෝඨාභය රාජපක්ෂ එළවපු මල් පාර යන්න ලෑස්ති වෙන්න එපා කියලා අපි පැහැදිලිව ඔබතුමාට කියනවා. මොකද ඔය ක්‍රියාදාමයෙන් ජනතාව දිගින් දිගටම Tamanගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් වෙනුවෙන් සටන් වදිනකොට ජනතාව දිගින් දිගටම පෙළාගෙන ඔය කුමන්ත්‍රණකාරී පාලනය තවදුරටත් ඔබතුමා ගෙනියනවා නම් අර ඔබතුමා කියපු ඇඩොල්ෆ් හිට්ලර්ගේ අවසානය සෝවියට් රතු හමුදාව බර්ලින් වලදී අවසාන කරපු විදිහටම ඔබතුමාගේ අවසානයත් සිද්ධ වෙන්න පුළුවන් කියලා විප්ලවීය තරුණ එකමුතු විදියට සමාජවාදී තරුණ එකමුතුව හරහා අපි ඔවුන් එක්ක එක්ව වෙලා තියෙනවා මේ ජනතාව ඉතින් වඩා දිනා ගන්න. ඒ වගේම රටේ සෑම තරුණයෙක්ටම ආරාධනා කරනවා මේ අහිමි කරන ප්‍රජාතන්ත්‍රවාදයට විරුද්ධව අයින් කරන ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ඔබ අද පාරට බහින්න නැති වුණොත් ඔබට මහමග තනියම ගමන් කරන්නට පවා අයිතියක් ඉල්ලා සිටීමේ සටනකට පෙළඹෙන්න වේ. රිපෝටර් වාරණයෙන් තොර අපක්ෂපාතී වාර්තාකරණය